आयुवान एस एल क्रिप्टो यूट्यूब चानल अदेन वीडियो कियाली मतन मे चल सब्सक्राइब लाइक करान शेयर करान अड़पाड़ीना अदागर कमेंट करान अद मे वीडियो करान कलीम वीडियो के गुड कटी की इब दरा मुलिम की गुडम मम्मी अदराने वील बैनान्स स्पॉट ट्रेडिंग अभी कोई सिलेक्ट करें कोई सिलेक्ट करना प्रॉफिट कोहमद की मेकट मम्मी अभी वीआईपी जन सिग्नल ग्रुप बैनान्स प्यूर ट्रेडिंग कोर्स करना ये मुकुटने अभी मेक एनलाइज करवा कोई कोई सिलेक्ट करें कोहमद कोई करें अभी अभी प्रॉफिट कोहमद हेम की इट कली मम मे मे वीडियो के कली अभी कली वीडियो के अभी संपूर्ण मुखरा वेचन अति प्रति कोई स्पेशल मराने अभी कोई अभी सिलेक्ट करें कोहमद की मुलिम मुलिम की अभी नॉर्मल ट्रेडिंग मैं स्पॉट फाइनेंस ओपन करता मे मेहमे तम मे प्लेटफॉर्म दिए अब कलीम मिथन मे मार्केट टच करला अब मे मगे फेवरेट कोई अब अभी नॉर्मल ट्रेड करादी ट्रेड करें अभी गाँव कोई अब हाईलाइट करला एक फेवरेट करें पुलवा तम मे फीएट की मेन मिथनी तम अभी नॉर्मल बैनान्स की तीन कोई अब बल्ला पुलवाणी मिथन मेम तीयनी अत उदय अपे कत्ती दंग वील डन कत्ती डन कत्ती संहार इतकोड़े दम की अना दम मे मे मिथन मे आईन मे कापाट टेक्ती वील मे फेवरेट कोई इकन मम ट्रेड इकन कोई गुडम अप डाउन विनवा इक लुक अपे स्टेबल ने मुलिम की अने अभी ट्रेड करना अभी दिन अभी कोई सिलेक्ट करें फेवरेट तीन इक फेवरेट अभी इकमेंट बला पुलवा अभी संपूर्ण प्लेटफॉर्म के कोई होता सर्च करना सर्च टैब तीन मे उड मेतन अभी अला सर्च करना मुलिम की अना इसलाम की अना दगे मे तीन सेल देखा तीन मैं बै करपुआ दिन सेल ऑर्डर देखा दाल तीन एक एस एल पी की कोई बिंदु दशम तुनट सेना टीआरयू कोई बिंदु दशम नमेट सेना टीआरयू के कोई दिशा हे का सेल दाल तीन एस एल पी के कोई हेट नम दाल तीन इतकोट मैं आप मार्केट आना मार्केट टीआरयू की कोई गाड़नावा इतकोट मेके अभी अभी कोई अभी दमे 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 वन डे दम पास मेन मेहमे प्लेटफॉर्म वेतमा तीयन क्या मे कैंडल मेहमतमा तीयन इतना अभी पुडक ये मेह कर बला पुलवा मे कोहम तीयन के इक दिगट तीयन अद इतकोट मेके मेके तीयनवा मेन मेहमे तीयन इक पार अपेला दैन डन विनगमी डन विनगमन तो मम्मी कोई साहम कोई गाने इकिया मिन्न मेतन मे तीन अनेपाट रतुपाट कलपाट इतना इतने मे इरी क्रॉसवा अव्यमे तीन मे उड़ने वील कलपाट इत कलपाट इमेंट मे ना तीन मम्म इच्छर मे बैनान्स फाव करेंट मे वे तंगल अनिवार्यम अपेनवा कील तीन वगेम मेक मेदन अपेला तीयन मे बला अपेला तीयन इतकोट हेग अपेला बिंदु एकाई दशम बिंदु हाई मेन का अपेला तीयनवा इतकोट मेक मैंने मे वगे मेक अपने दाँ पुलवा फिफ्टी मिनट दाल बल्ला पुलवा फिफ्टी मिनट कोहमद मे कोई तीयन गेल इतकोट अनेकम मे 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 कैनल वाल मे दिता मे कैंडल इक कैंडल हेकिंग पेना विना पहा फिफ्टी मिनट दम वन अवर दम होते कैंडल हेकिंग
එක පැයක් පෙන්වන්නේ. 1 day දැම්මොත් එහෙම එක කැනල් එකකින් එක දවසක් පෙන්වන්නේ. එතකොට දැන් මේ ඊයේ නෙමෙයි පෙරේදා කියන දවස. මේ තියෙන්නේ 12 වෙනිදා. 12 වෙනිදා 1.06 ට මේ කොයින් එක අප්පෙලා තියෙනවා. එතකොට දැන් ඇවිල්ලා 0.6යි. එතකොට ඒකෙන් භාගෙට භාගයක් අඩු වෙලා තියෙන්නේ. එතකොට මම මේ ගත්තෙත් ඇවිල්ලා 6.7. 0.6 0.6 7. එතකොට මේක මම 0.9 තමයි සෙල් කරලා තියෙන්නේ. සෙල් ඕඩරේ දාලා තියෙනවා. එතකොට අපිට ආපහු බලන්න ඕන මෙන්න මෙතන. මෙතන තියෙනවා හයි ලෝ කියලා. ඒ කියන්නේ කොයින් එක උඩරිම උඩ ගිහිල්ලා තියෙන්නේ කීයද? ඩවුන් වෙලා තියෙන්නේ කීයද? ඒ කියන්නේ යට ඇවි ලෝ තිබිලා තියෙනවා 0.64. උඩ ගිහිල්ලා තියෙන උඩරිම අප් වෙලා තියෙන්නේ 0.7. එතකොට මම මේකේ මුල පළවෙනි වීඩියෝ එකේදී කිව්වා අපි අනිවාර්යයෙන්ම මේ ට්‍රේඩ් කරන්න මේක අර ෆියුචර් ට්‍රේඩින් වගේ ලොකුවට අධ්‍යයනය කරන්න අවශ්‍යතාවයක් නැහැ. අපි නෝමල් කොයින් එකේ හැසිරීම පොඩ්ඩක් බලලා යටටම ඇවිල්ලා තියෙන කොයින් එක ඩවුන් වෙලා තියෙන සාමාන්‍ය උපරිම කීයද? දැන් මෙහෙම බැලුවොත් එහෙම සාමාන්‍ය 25 0.2 තමයි අඩුම තියෙන්නේ 2.0. ඊවසේ NNNN 0.22 එහෙම ඇවිල්ලා දැන් මෙතනින් උඩරිම ලොකු අප් එකක් තිබ්බා. මෙතන මෙතන තියෙන ලොකු අප් එකක් තියෙන්නේ මේ තමයි මෙතන තියෙන්නේ. එතකොට දැන් මම දාලා තියෙනවා, මම දාලා තියෙන ලොකු ගාන මේ TRU 271ක් මම සෙල් දාලා තියෙන්නේ. එතකොට මම ගත්ත ගානටත් දැන් ඩවුන් යන්නේ තාම. නමුත් මේ කොයින් එක අනිවාර්යයෙන්ම අප් වෙනවා. ඒ කියන්නේ මේ දැන් මේක මම මට කියලා දීපු කෙනත් එයත් වැඩිපුරම දාන්න කොයින් එක තමයි මේ TRU කොයින් එක. මේ TRU කොයින් එක බයි කරේ නැද්ද කියලා මට අහලා අනිවාර්යෙන් බයි කරන්න කියනවා. වැඩි වුණත් කමන්නේ බයි කරන්න, මේක අනිවාර්යෙන් අප් වෙනවා කියලා. මෙහෙමයි, වැඩි වුණත් බයි කරන්න කියන එක කියන්නේ මෙන්න මේ හරියේදී ඇවිල්ලා ගන්න කියන එක නෙමෙයි. ඒ කියන්නේ මේ මෙතන තියෙන 1.06 යන්නේ හේදී ගන්න කියන එක නෙමෙයි කියන්නේ. එතකොට අනිවාර්යෙන් මේ කොයින් එක මේ කන්ඩිෂන් එකේදී ඩවුන් එකේදී තමයි අපි ගන්න ඕන. අපි දැන් මේක මෙතන මේ බැලුවොත් එහෙම මේ තද දවසමයි. මේ තියෙන 8.14. එතකොට අද දවසේ ඇවිල්ලා 0.64ට තමයි උඩරිම ඩවුන් වෙලා තියෙන්නේ. එතන ඒකම තමයි මෙන්න මෙතනත් තියෙන්නේ. මේ තියෙන්නේ ඒකම තමයි මෙතනත් තියෙන්නේ. අද දවසේ උඩරිම ගිහිලා තියෙනවා 7.0.74ට. එතකොට දැන් ආපහු මෙන්න මේකක මේ තියෙන්නේ මෙන්න මේ කැනලිස්ටික් එකක කොළ පාටින් කියන්නේ අප් එකක්, රතු පාටින් කියන්නේ ඩවුන් එකක්. එතකොට ඩවුන් එක පටන් ගන්නෙ මෙන්න මෙතනින්. ඩවුන් එක පටන් ගන්නෙ මෙතනින්. එතකොට අප් එක පටන් ගන්නෙ මෙතනින්. එතකොට ඊට අමතරව මෙන්න මෙතනින් මේ යන්නේ මොකද්ද? මේ එකට කියනවා විග් එක කියලා, එකට කියනවා ටේල් එක කියලා. එතකොට ඩවුන් එක පටන් ගන්නෙ මෙතනින්. මෙතනින් පටන් අරගෙන එයා අප් එකක් ගිහිල්ලා ආපහු මෙහෙට ඩවුන් වෙලා මේ එනවා. මේක ඇවිල්ලා මේ මම සිලෙක්ට් කරලා තියෙනවා ළි 15නේ. එතකොට මේක ඩවුන් එකේ මෙතනින් නවත්ින්නේ නෑ. මෙතනින් ආපහු මෙතෙන්න වෙනකන් ඩවුන් වෙලා ආපහු මෙතනදී තමයි විනාඩි 15 වෙන්නේ. එතකොට එයා පටන් ගන්න ඊළඟ කැටලිස්ට් එක පටන් ගන්න මෙතන මෙයාගේ අවසානේ. එතකොට ඒක අප් එක අනිවාර්යෙන් උඩට යන්නේ. එතකොට මෙතනින් ඇවිල්ලා උඩටම ගිහිල්ලා මෙතෙන් එනකන් ගිහිල්ලා ආපහු මෙතනින් තමයි නවතින්නේ. එතකොට ඒක සාමාන්‍ය දෙයක්. ඒක ලොකුවට හිතන්න එපා ඒවා ගැන. නෝමල් කොයින් එක අපි පොඩ්ඩක් මෙහෙම ස්ක්‍රීන් එක පොඩි කරලා මෙහෙම බැලුවම පස්සේ මේක කොයින් එක ගොඩාක් එකම විදිහට නෑ. දැන් මේ කොයින් එක ලොකු බැස්මක් තියෙන්නේ, අනිවාර්යයෙන්ම නගිනවා. ඒ කියන්නේ අප් වෙනවාමයි, අනිවාර්යයෙන්ම අප් වෙනවා. මේ ඒ වෙලාවෙදී තමයි ගන්න ඕනේ. දැන් මම ඔයාලට පෙන්නන්න මේ තියෙන මගේ වොලට් බැලන්ස් එක USDT 192ක් තියෙනවා. මේක සෙල් දැන් මම අවසානට දාලා තියෙන සෙල් එක, සෙල් මේ TRU කියන කොයින් එකේ මේ 271.9 මේ එතන තියෙනවා ප්‍රොෆිට් එක USDT 40ක්. මගේ මේ 0.9ටම සෙල් කරගත්තොත් එතකොට මේකේ මෙන්න මෙතන තියෙනවා. මෙන්න මෙතනින් අපිට බලන්න පුළුවන් අපේ ට්‍රේඩ් හිස්ටරි එක.
ඒක අපිට බලන්න පුළුවන් මෙතන තියෙනවා ට්‍රේඩ් හිස්ටරි එක. මෙන්න මේකෙදි අපි මේ අපි බයි කරපුවා. දැන් මේ උඩම දෙක දැන් සෙල් කරලා තියෙනවා. ඒක ගැන අපිට ලොකුවට බලන්න බැහැ. මම පෙන්නන්නම් TRU. මෙන්න මේක. මෙන්න මම මෙතන මේ TRU කොයින් එකේ මම හිතන්නේ දාන්නේ මේ 4 වෙනි 5 වෙනි ට්‍රේඩ් එක. මේක සෙල් එක. මෙන්න මේ TRU කොයින් එක සෙල් කරද්දි මම ගත්ත එක. මේ තියෙන්නේ TRU කොයින් එක බයි කරපු එක. අරගත්ත මම 4.463ට ඒක සෙල් කරා 0.525ට. එතකොට මම ගත්තේ ඇවිල්ලා ඩොලර් 168කට මම විකුණලා ගත්තා 191ක්. නිකන් හිතන්න. ඩොලර් 23ක්. ඩොලර් 20 USDT 23ක් මට මගේ ප්‍රොෆිට් එක මේ බලන්න 8.11 මේ තියෙන්නේ 8.9 දවස් දෙකකදී. දවස් දෙකකදී තමයි මේ ප්‍රොෆිට් එක ඩොලර් 23ක්. ඒ වගේ තමයි හැම කොයින් එකකින්ම අපිට මෙහෙම ගන්න බැහැ. නමුත් අඩුම ගානේ කොයින් එකක් හරි ගන්න පුළුවන්. USDT එකක් හරි ගන්න පුළුවන්. මේ තියෙන TLM එක. මේ TLM එක මම 29.29.29ට ගත්තේ 12 වෙනිදා. ඒතර මම මේ TLM එක වික්කේ අද මේ 14 වෙනිදා 0.31ට. එතකොට මම ඩොලර් 61ක් එකකින් ගත්තා. ඒතර මට බයි කරන්න ගියේ ඩොලර් 58යි. එතකොට කොයින් 3ක් මට ප්‍රොෆිට්. ඒ වගේ මේ හැම එකකින් මෙහෙමයි. මේ ඇලිස් එක ඩොලර් 121ක ඇලිස් ගත්තා. ඇලිස් දුන්නා ඩොලර් 20 123ට. ඩොලර් 3ක් 2ක් එතන ප්‍රොෆිට් එක තියෙනවා. ඒ වගේ මේ TLM එක ඒක දැන් දීප එක. ඒක අතර මේකේ සම්පූර්ණ හිස්ටරි එකම තියෙනවා. එතන මට මම පටන් ගත්තේ ට්‍රේඩ් දාන්න ඩොලර් 105කින්. ඒ කියන්නේ ඇන්ට් USDT සයිට් එකේ විඩ්‍රෝ කරපු ඩොලර් 105න් තමයි පටන් ගත්තේ. දැන් මගාව තියෙනවා ඩොලර් 194ක්. 194යි. මට අර ට්‍රේඩ් දෙක මං දාපු ලිමිට් එකටම සෙල් කරගන්න පුළුවන් වුණොත් මට 250ක් වෙනවා. ඒක අද හෝ හෙට. එතකොට මම මේක දාන විදිහ කියන්නම්. මම මේක දාන විදිහ කියන්න කලින් මම මේ ට්‍රේඩ් එකක් කැන්සල් කරන්න. SLP කියන එක කැන්සල් කරනවා. අපිට ඕන වෙලාවක කැන්සල් කරන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. මේක ඉස්සල්ලාම ගොඩක්ම කියන්න ඕනේ මේක ඇවිල්ලා මේ රිස්ක් එක බිඳුවයි. අපි හොඳට කොයින් එක ඇනලයිස් කරොත් එහෙම රිස්ක් එක බිඳුවයි. එතකොට SLP කොයින් එක මේ තියෙන්නේ මේක අපි සෙල් එකට දාගන්නවා. සෙල් එකට දාගෙන අපි මෙන්න මෙතන මේ තියෙන ලිමිට් කියලා. මෙන්න මේ ලිමිට් එක නැතුව අපිට මාකට් සිලෙක්ට් කරලා සෙල් එකක් දැම්මොත් මේ තියෙන ගානට තමයි සෙල් වෙන්නේ. ඒ හින්දා අපි අනිවාර්යෙන් මෙතන ලිමිට් කරගන්න. ලිමිට් කරලා මෙන්න මෙතනින් අපි කොයින් එක දෙන ප්‍රයිස් එක, අපි හිතන ප්‍රයිස් එක, අපි හිතන්නේ මෙහෙමයි. අපි මාකට් එකට යන්න ඕනේ. මම SLP එක SLP එක ටච් කරනවා. ටච් කරලා මේක 1D දාලා මේක දැන් මෙතන 1D දැම්මන් පස්සේ මෙන්න මේ දවසේ 7:13. ඊට පස්සේ අපිට මේක බලන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන ක්‍රොස් වුණා කියන්නේ මේ කොයින් ග අනිවාර්යෙන් අප් වෙනවා. මේ තියෙන මේ ඊටි තුනක් තියෙන මේ ඊටි තුන ක්‍රොස් වෙන හැම තැනකදීම කොයින් එක අනිවාර්යෙන් එක්කෝ ඩවුන් එකක් එක්කෝ අප් එකක්. ඒ කියන්නේ දැන් අප් ඩවුන් අප් වෙලා තියද්දි ක්‍රොස් වෙනවා නම් ඩවුන් එකක්, ඩවුන් වෙලා තියද්දි ක්‍රොස් වුණොත් එහෙම අප් එකක්. දැන් මෙන්න මෙතන හොඳට බලන්න. මෙන්න මෙතන මේ මෙන්න මෙතන එතන ක්‍රොස් වුණා එකපාරම අප් එකක්. අප් එක කෙලින්ම නැතුනේ 0.141. එතකොට දැන් යන්නේ 1.7. එතකොට මේ හැම තැනකදීම ඒක වෙලා තියෙනවා. මෙන්න මෙතන බලන්න මේ. එතකොට ඩවුන් එකක්. එතකොට දැන් ඩවුන් වෙලා ඇවිල්ලා මෙන්න මෙතන ආපහු ක්‍රොස් වෙලා තියෙනවා. එතකොට මේක ඩවුන් වෙලා තියද්දි ක්‍රොස් වෙනවා කියන්නේ ආයි ඩවුන් එකක් නෙවෙයි යන්නේ, ආයි අප් එකක් යන්නේ. ඒ නිසා මම මේක දැන් මේක දාලා තියෙන්නේ මේ මෙතන උඩින් මේකේ අප් එක තියෙන්නේ. මෙතන අප් එක තියෙන්නේ 7.14. මම මේක සෙල් කරන්නේ. අපිට සිලෙක්ට් කරන්න පුළුවන් 3.3ට සෙලෙක්ට්
गाना टाइप कर ला अपने ओन ना कोई नोको में देने तो मितना कोई गाना टाइप करना पुलवा एम नेता अपने मितना मैं सीएड सीया कीने का टच करना पुलवा ये तो कोटा ना माटा मैं कोई इंटी का विकुन्नम पासे डॉलर विसितुना विस्साई दसवां हाथा इनाम एक तावा मितना मैं मितनी किया ना अपे प्रॉफिट में कोइन टिक विकुणम पास मट एना संपूर्ण मुदल इतर मेके मम बाय करन्न यान मुल अयिन करला इतुरु एक तावा मगे प्रॉफिट एक मेन्न मेहेम एकला सक्सेस एतकोट एक तियेनवा मेतन मे तियेन्ने एके दापु ट्रेड एक मे तियेन्ने मेक कोई वेले हदन तियेन्ने 1.1 मे 0.18 ट मेक 0.3 ट आपु गमा सेल वेनवा सेल वेला वॉलेट एकट प्रॉफिट एक करना मेकत ए वगेमय कोई हर 0.9 अपुना ना अनिवार्यम मेक सेल्ला वॉलेट एकट यूएसडीटी के आना ऑटो एक लिमिट एक करानी मेकत ए वगे मन के मेकत अनिवार्यम मैंने मितने दी अभी मेक मे मे इरी कैपेना मितने इरी कैपना की वाने मेकट मेक मेके अभी मे वचना तेक मम की उत्साह करें आने के वचन की दाने अतम की होते हैं නමුත් මේකේ ස්පොට් ට්‍රේඩින් එකේදී ෆියුචර් ට්‍රේඩින් එක වගේ ලකුවට අධ්‍යයනය කරන්න අවශ්‍යතාවයක් නැහැ මේක කොයින් එක කොහොමද ගිහිල්ලා තියෙන්නේ මෙන්න මේ ඉරි කැපුණාන් පස්සේ මේකේ තියෙනවා මේ මොකද්ද මේ රෙස්ට්‍රික්ට් ලයින් එක එහෙම කිගේ මේ ඉරි තුනට තියෙනවා ඉතින් එහෙම අවශ්‍යතාවයක් නැහැ මේ කැපුණොත් එහෙම ඩවුන් වෙලා තියද්දි කැපුණොත් අප් වෙනවා අප් වෙලා තියද්දි කැපුණොත් එහෙම ඩවුන් වෙනවා අන්න ඕක පොඩ්ඩක් මේ වුණා නම් හරි මේ කොයින් එක අනිවාර්යයෙන්ම අප් වෙනවාමයි अपेनवा मे गांड मदाबू गांड अपनोत्तेम मट यूएसडीटी हतलिस तुमक प्रॉफिट एनवा इतर मम्मी का दम बाइनेंस एके मेती मगे वॉलेट दम मगे धन दी मगे टोटल वॉलेट वाले मे बैलेंस के तम मे यूएसडीटी एक सी आने देख वाला पटांग करंट पुलवा लेसी अभी अभी ट्रेड देखा तुम अब दान कोइन टिया खदा गन मम कोइन बाई करें यूएसडीटी एंड यूएसडीटी के माई मम कोइन टिया खदा गाते इटा मतलब वॉलेट टोल कोइन टिप बट आप इटर प्रॉफिट टिया के नहीं ने इन सा वॉलेट टोल तीन ही वा बाइनेंस के टे दान दाला ट्रेड कराने पटांगर ना पी एक आप इटर सामान्य गाना यूएसडीटी प्रमाण खदागट पास खदागत पास आप इटर कोईन हॉल कर ली आगे पूर्व सीप बेक बी टी टी ट्रोन ट्रोन के दंग अपेला तीन अद बिंदु दसम बिंदु नमेट इलाती नमे तीन बी टी टी का तेव गेम बलाग्निधि अपेनो सा मे मे देख अनी सीप बेक मे तीन सीप बेक अपेकम तीन इन सा मे कोईन हॉल कर ली आगे पुलवाना अतटम होता है मुखरी प्रश्न तीयन कमेंट का दीक वीडियो की हेम कर मेक देवनी वीडियो वाली प्रश्न एक आप वीडियो का मैं चैनल सब्सक्राइब करें लाइक करें शेयर करें या मैं ग्रूप ऐड मनोहरी प्रश्न तीन कथा करें टेलीग्राम चैनल के तीन एक ऐड वीडियो के बालना है सब्सक्राइब कराने सपोर्ट का देने सब्सक्राइब कर ला राइट बहुमिस्तुति शुभ दवसा।